පොඩි ඔෆර් එකකුත් දීලා තියෙනවා. හෙලෝ නම්හා ගර්ල්ස්, කොහොමද? ඔන්න මං ආවා අපේ අලුත්ම කලෙක්ෂන් එක පෙන්නන්න. ඒ වගේමයි අපි ඔයාලට ලස්සනම ෂෝට් ෆ්‍රොක්ස් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා, ලොන්ච් කරලා තියෙනවා දැනට දෙකක්. ඉතින් හරිම ලස්සනයි. මං ඇඳන් ඉන්නෙත් ඒ ඩ්‍රෙස් එකක් තමයි. ඉතින් අපි අද බලමු අපේ පින්ක් කලෙක්ෂන් එක මොකද්ද කියලා. ඉතින් ගර්ල්ස්ලා හැමෝම ආසනේ බාබි ඩෝල් තීම් එකට. ඉතින් ඒ තීම් එකට හදපු ෂෝට් ඩ්‍රෙස් එකක් තමයි මේ මං ඇඳන් ඉන්නේ. ඔයාලා හැමෝම ආසනේ චෙක් මැටීරියල් එකට. ඉතින් ලස්සනම පින්ක් චෙක් මැටීරියල් එකක් තමයි මේ. ඉතින් මේකෙන් ඔයාලට ගන්න පුළුවන් එක්ස්ට්‍රා ස්මෝල් ඉඳන් මීඩියම් වෙනකන්. ඉතින් මේ බලන්නකෝ ඩ්‍රෙස් එක හරිම ලස්සනයි. ඉතින් මං පෙන්නන්නම් මේ තියෙන ස්මෝල් සයිස් එකේ එකක්. ඒකට බලන්නකෝ පිටිපස්සෙන් මේ ඔයාලගේ ඇඟේ හැඩේ ෂේප් එක ලස්සනට ගන්න පුළුවන් මෙන්න මේ ඩ්‍රෙස් එකෙන්. ඉතින් ඔන්න අපේ ගර්ල්ස්ලට පුළුවන් ඔයාලගේ බොයිෆ්‍රෙන්ඩ් ළඟත් මෙන්ෂන් කරන්න මෙන්න මේ ඩ්‍රෙස් එක අරන් දෙන්න කියලා. ඊළඟට බලමු ඊළඟ පින්ක් ඩ්‍රෙස් එක. දැන්ටමත් ඔයාලා දැකලා තියෙන්නේ. හැබැයි මට හිතෙනවා ආයෙත් පෙන්නුවොත් හොඳයි කියලා. මෙන්න මේ ඩ්‍රෙස් එක. ඔන්න. ඒකත් පින්ක් එකක්. හරිම ලස්සනයි මේ කලර් එකත්. ස්කින් එකට ඇඳාම හරිම ලස්සනයි. අපේ ගොඩාක් අපේ ඇත්තටම හැම කුර්තා එකක්ම හැම ෆ්‍රොක් එකක්ම අපි පෙන්නනම කලර් එක පෙන්නන විදිහට තමයි අපි කස්ටමර්ස්ලාට දෙන්නේ. ඉතින් මෙන්න මේකත් බලන්නකෝ ලස්සන ෂෝට් ඩ්‍රෙස් එකේ. මේකේ නම් ඔයාලට එක්ස්ට්‍රා ස්මෝල් ඉඳන් ලාජ් වෙනකන් ඔන්න අපෙන් ගන්න පුළුවන්. හා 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 ෆ්‍රොක්ස් විතර නෙමෙයි, ලොං කුර්තා එකකුත් ඔයාලට ඔන්න අපි මේ සැරේ ගෙනාවා. මේ බලන්නකෝ ඒකේ ලස්සන. ඒකේ පිටිපස්සෙන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඒකෙත් ලස්සනම කලර් එකක්, වයිට් එකට පින්ක් වර්ක් එකක් ගිහලා තියෙන හරිම ලස්සනයි. පන්සල් වුණත් මෙන්න මේකට ප්ලාසෝ පෑන්ට් එකක් ඇඳලා ඔයාලට අඳින්න පුළුවන්. කලෙක්ෂන් එකේ තුන්වෙනි කුර්තා එක තමයි, ඩිසයින් එක තමයි මං ඔයාලට පෙන්නුවේ. අපි බලමුද හතරවෙනි එක මොකද්ද කියලා. මං ගෙනාවා අපේ හතරවෙනි කුර්තා එක. ඒකත් ලොං කුර්තා එකක්. මෙන්න මේ ඩිසයින් එක බලන්නකෝ ඔයාලට දැකලා පුරුදු වෙයිද කියලා. මේකේ සයිඩ් එකෙන් ඕපන් එකක් තියෙනවා. හරිම ලස්සනයි. ඒ වගේමයි මේ පැත්තෙනුත් ඕපන් එකක් තියෙනවා. ඒ වගේමයි මෙන්න මේ පිටිපස්සෙන් මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙතනින් ගැට ගහන්න පුළුවන්. ඉතින් මෙන්න මේක දැක්කම ඔයාලට කුර්තා එකක්ද මතක් වෙන්නේ. අපි කලින් සැරේ ඔෆර් එකක් දුන්නා, ඩාර්ක් ග්‍රීන් කලර් එකක් ෆ්ලෝරල් තියෙන පින්ක් එකේ. එන්නේ කුර්තා ඩිසයින් එක ගොඩාක් කට්ටිය ඉල්ලුවා මගෙන්. අනේ ඒ කට්ටියට තමයි මෙන්න මේ නියුඩ් පින්ක් කුර්තා එක අපි ගෙනාවේ. ඉතින් මේවා ලිමිටඩ් ස්ටොක් තියෙන්නේ. ඉතින් ඉක්මනටම කුර්තා එක ඕඩර් කරලා ඔයාගේම කරගන්න. ඒ වගේමයි අපි ඒ කට්ටියට පොඩි ඔෆර් එකකුත් දීලා තියෙනවා. ඉතින් ඒ පොඩි ඔෆර් එක දැනගන්නත් WhatsApp කරලා දැනගන්න. ඉතින් බල බල ඉන්න නැතුව ඉක්මනටම මේ පේන WhatsApp number එකට 074 33 53 084 කියන නම්බර් එකට දැන්ම WhatsApp message එකක් කරලා ඔයාලට ෆ්‍රොක් එක මේ කුර්තාස් ගන්න පුළුවන්. එහෙනම් අපි ගිහින් එන්නම්. බයි..